ඉතින් කොහොමද යාළුවනේ ඔයාලා අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ itech YouTube channel එකට. ඔයාලට වෙනදා වගේම මම අදත් ගොඩක් විශේෂ වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. මම අදත් ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ ලේසියෙන්ම AdSense Approve කරගන්න පුළුවන් විදිහේ වීඩියෝ එකක්. මම හිතනවා මම කලින් blogger ගැන වීඩියෝ series එකක් කරා. ඒ වගේම මුරාගොන් ගැන වීඩියෝ series එකක් කරා. ඒ වගේම lag වලින් අපි AdSense Approve කරගන්න විදිහ ගැන මම වීඩියෝ එකක් කරා. ඒ හැම දෙයක්ම ඔයාලා බලන්න ඇති කියලා හිතනවා. එහෙම බැලුවේ නැත්තම් ඒ වීඩියෝස් ටිකත් බලන්න. එතනිනුත් ඔයාලට හොඳ knowledge එකක් ගන්න පුළුවන් කොහොමද AdSense Approve කරගන්නේ කියලා. මම මේ වීඩියෝස් ටිකේ link ටිකත් ඔයාලට පහලින් දාලා තියන්නම්. ඒ වීඩියෝස් බලපු නැති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට ඒ වීඩියෝස් ටික බලන්න පුළුවන්. මම අද ඔයාලට අරන් වෙලා තියෙන්නේ මෙන්න මේ Gamepix කියන වෙබ්සයිට් එක. මේ Gamepix කියන්නේ flagged වගේම වෙබ්සයිට් එකක්. අපිට මේකට games upload කරන්න පුළුවන්. ඒ වගේම අපිට AdSense හරහා මේකේ මුදල් උපයන්න පුළුවන්. මම අද ඔයාලට කියලා දෙන්නේ කොහොමද අපි මේ Gamepix කියන එක හරහා අපි AdSense account එකට මේ Gamepix කියන එක add කරගන්න කොහොමද, ඊට පස්සේ කොහොමද අපි AdSense approve කරගන්නේ කියන එක ගැන මම අද ඔයාලට කියලා දෙනවා. ඒ වගේම මම පස්සේ ඔයාලට වීඩියෝ එකක් අරන් එනවා කොහොමද අපි මේකට HTML5 කියන games කොහොමද අපි මේකට හදාගන්නේ. ඒ වගේම කොහොමද Gamepix කියන එකට අපි මේ games upload කරගන්නේ කියන එක ගැනත් මම ඔයාලට වීඩියෝ එකක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා ඒ වීඩියෝස් බලන්න වගේ මගේ මේ වගේ මම දාන වටින වීඩියෝස් ඔයාලට ඉස්සරහට බලන්න ඕන මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේ මම වීඩියෝ එක දාපු ගමන් ඔයාලට notification එක ගෙන්න ගන්න. ඔයාලා bell notification එක click කරලාම තියාගන්න. හරි, අපි දැන් බලමු කොහොමද අපි මේ Gamepix කියන එක අපේ AdSense account එකට add කරගන්නේ කියලා. මම හිතනවා ඔයාලා දැනටමත් දන්නවා ඇති Google AdSense account එකක් create කරගන්න. එහෙම දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් මම ඒ ගැනත් ඉස්සරහට වීඩියෝ එකක් දානවා මගේ blogger series එකට. මගේ blogger series එකේ මම දැන් ඊළඟට මට කරන්න තියෙන්නේ AdSense account එක create කරලා කොහොමද ඒකට AdSense අපේ blogger site එක add කරන්න කියලා. ඒකෙදි මම කියලා දෙනවා කොහොමද AdSense account එකක් හරියට මුලින් ඉඳලා හදාගන්නේ කියලා. ඔයාලට මේ වීඩියෝ එකක් දාපු ගමන් බලන්න පුළුවන්. මම හිතනවා ඔයාලා AdSense account එක create කරගන්න දන්නවා ඇති කියලා. අපේ AdSense account එක create කරගත්තට පස්සේ අපිට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙන්න මෙතන sites කියලා එකක් බලා ගන්න පුළුවන්. හරි, අපි මෙතන add sites කියන තැනට ගියාට පස්සේ මෙන්න මෙතන අපේ new site කියන එක බලා ගන්න පුළුවන්. මෙතනින් අපිට new site කියන එක click කරගත්තට පස්සේ අපිට මෙතනින් අලුත් site එකක් add කරගන්න පුළුවන්. අපි දැන් අලුත් site එකක් add කරගන්න බලින් අපි බලමු කොහොමද අපේ Gamepix එකේ dashboard එක පෙන්වන්නේ. ඒ වගේම කොහොමද අපි Gamepix එකේ account එක create කරගන්නේ කියලා. ඔයාලට මෙන්න මේ වගේ Gamepix එකේ developer dashboard එක වගේම ඔයාලට මෙන්න මේ dashboard එකත් ඔයාලට බලා ගන්න පුළුවන්. මේක තියෙන අපිට game play කරන්න තියෙන platform එක. ඒ වගේම මෙන්න මේක අපිට අපේ account එක create කරගන්න. ඒ වගේම අපිට developer වලට තියෙන dashboard එක මෙතන තියෙන්නේ. අපි ඉස්සෙල්ලා මෙතන developer dashboard එක අපේ account එක create කරගමු. ඔයාලා මෙන්න මේ වගේ ඔයාලගේ details ටික fill කරගන්න. මම මෙතන මගේ details ටික fill කරගන්නවා. මෙයා අතන ඔයාලගේ first name එක, ඊට පස්සේ ඔයාලගේ last name එක, ඊට පස්සේ ඔයාලගේ email address එක input කරන්න දෙනවා. ඔයාලා මේ details ටික හරියට input කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන public username එකක් දෙන්න තියෙනවා. මේකටත් මගේ නම දෙනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන individual company කියන එක select කරන්න. හරි, ඊට පස්සේ ඔයාලට මෙතනින් ඔයාලගේ country එක select කරන්න වෙනවා. මම මෙතනින් country එක දෙනවා. ඔයාලා මෙතනින් country එක ශ්‍රී ලංකා කියලා දෙන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලා register කියන option එක දෙන්න පුළුවන්. හරි, දැන් අපේ account එක මේ වගේ load වුණා. ඊට පස්සේ create වෙලා තියෙනවා. Please check your inbox for instruction on how to enter Gamepix and start monetization. අපිට දැන් email එකක් ඇවිල්ලා තියෙනවා. අපි බලමු email එක check කරලා මොනවද email එකේ ඇවිල්ලා තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ email එකට මට ඇවිල්ලා තියෙනවා මේ වගේ email එකක් Gamepix ලගින්. Welcome to my Gamepix. ඊට පස්සේ මගේ dashboard එක මෙතන දීලා තියෙනවා. temporary password එකක් දීලා තියෙනවා. ඒ details ටික මෙතන මට දීලා තියෙනවා. අපි දැන් බලමු account එක create කරගෙන මෙන්න මෙතන අපේ email address එකයි දෙන්න තියෙනවා.
මම email address එක input කරගන්න. ඒ වගේම මට ඇවිල්ලා තියෙන මම temporary password එක මේ වගේ copy කරගන්නවා. ඊට පස්සේ ඒකත් මෙතන ගිහිල්ලා මම paste කරගන්නවා. ඊට පස්සේ sign in option එක දෙනවා මම. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් ඔයාලට එනවා දැන් ඔයාලගේ new password එක create කරන්න. මම මේ වගේ මගේ password එක create කරගන්නවා. ඔයාලත් මේ වගේ strong password එකක් ඔයාලා create කරගන්න. ඊට පස්සේ complete account කියන option එක ඔයාලා දෙන්න. හරි ඊට පස්සේ අපේ Gamepix dashboard එක මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් තමයි අපිට අපේ games upload කරන්න තියෙන්නේ. මෙතන create new game ඒතන option එකට ගිහිල්ලා තමයි අපිට game එකක් upload කරන්න තියෙන්නේ. මම game එක upload කරගන්න විදිහ වගේ දේවල් මම ඔයාලට ඉස්සරහා වීඩියෝ එකේදී කියලා දෙන්නම් කොහොමද game එකක් හදාගන්නේ. ඒ වගේ දේවල් මම ඔයාලට කියලා දෙන්නම් ඊළඟ වීඩියෝ එකේදී. හරි දැන් අපි අපේ Gamepix account එක create කරගත්තා. අපි දැන් බලමු කොහොමද Gamepix එක Google AdSense වලට add කරලා කොහොමද AdSense apply කරන්න කියලා. ඔයාලා යන්න games play කරන්න තියෙන platform එකේ තියෙන website එක මම links ටික description එකේ දාලා තියන්නම්. ඔයාලට ඒ links ටික එතනින් ගන්න පුළුවන්. ඔයාලා ඊට පස්සේ මෙන්න මේ link එක copy කරගන්න. මේ link එක copy කරගෙන ඔයාලා යන්න ඔයාලගේ ආයේ Google AdSense account එකට. ඊට පස්සේ ඔයාලා add site කියන තැනට ගිහිල්ලා ඔයාලා මේක copy කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ අවසානයේ තියෙන dash එක අයින් කරන්න. ඊට පස්සේ මෙතනින් save කියන option එක දෙන්න. හරි ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ error එකක් එනවා. ඊට පස්සේ මෙන්න මේ තියෙන link එක ඔයාලා මෙතනින් copy කරගන්න මෙන්න මේක. ඊට පස්සේ මේක අයින් කරලා ඔයාලා මේක මෙතනට paste කරගන්න. ඊට පස්සේ save කියන option එක දෙන්න. හරි දැන් ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ publisher ID එකට ඔයාලා මෙතනින් I have added my publisher ID කියන එක දීලා මෙතනින් next කියන option එක දෙන්න. හරි ඊට පස්සේ ඔයාලා මෙතන request review කියලා එකක් එනවා. ඔයාලා request review කියන එක දෙන්න. හරි දැන් අපි Gamepix කියන එක Google AdSense වලට add කරගෙන Google AdSense වලට apply කරලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. getting ready කියලා තියෙනවා. මේක සාමාන්‍ය පැයක් ඇතුළත සාමාන්‍යයෙන් approve වෙනවා Gamepix එක Google AdSense වලට apply කරාට පස්සේ. මම මගේ home එකට ගිහිල්ලා පෙන්නන්නම්. මේ මම lagged වලට හදාගත්ත AdSense account එක ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. sites වලට ගියාට පස්සේ lagged එක මෙතන ready කියලා තියෙනවා. මම හිතනවා ඔයාලට හැම දෙයක්ම තේරෙන්න ඇති කියලා. කොහේ හරි අපහැදිලි තැනක් තිබුණොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද කරගන්නේ කියලා හරියටම. ඒ වගේ මේකේ games අපි create කරගන්න විදිහ වීඩියෝ එකක් මම ඉස්සරහට දානවා. අනිවාර්යෙන් ඒක නිසා මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. මම මේකෙදි කියලා දෙන්නම් කොහොමද අපි මේකට games set කරගන්නේ, කොහොමද games create කරගන්නේ. ඒ වගේ දේවල් මම ඔයාලට ඉස්සරහදී කියලා දෙන්න. හරි දැන් ඔයාලට මෙන්න බලා ගන්න පුළුවන් අපිට AdSense වලින් අපේ Gamepix වලට අපි හදාගත්ත AdSense account එකට AdSense approve වෙලා කියලා mail එක ඇවිල්ලා තියෙනවා. ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මම මේක approve වෙලා තියෙනවා. පැයක් හරියටම පැයක් වගේ ඇතුළතදී අපිට මේක approve වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මට welcome to my Gamepix කියන එක ඇවිල්ලා තියෙන 12:26ට. ඒ වගේම your site is now ready to serve ads on AdSense කියන එක මට ඇවිල්ලා තියෙනවා 1:25ට. ඒ කියන්නේ හරියටම පැයක් වගේ ඇතුළත මට මේක approve වෙලා තියෙනවා. අපි බලමු mail එක ඇතුළට ගිහිල්ලා ඔයාලා මෙතනින් බලා ගන්න පුළුවන් your site gamepix.com is now ready to show AdSense ads කියලා mail එක අපිට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලා අනිවාර්යයෙන් මේක try කරලා බලන්න. ඔයාලට active dashboard එක ඉක්මනට active කරගන්න පුළුවන් මේ Gamepix කියන website එක හරහා. අපි දැන් බලමු අපි AdSense account එකටත් ගිහිල්ලා කොහොමද මේක පෙන්වන්නේ කියලා. මම මෙතන refresh කරලා බලනවා. දැන් ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් getting ready කියලා තමයි තාම තියෙන්නේ. මම refresh කරලා බලමු කොහොමද දැන් පෙන්වන්නේ කියලා. හරි ඔයාලට මෙන්න මෙතන refresh කරාට පස්සේ බලා ගන්න පුළුවන් Gamepix කියන එක අපේ approval status එක ready කියලා පෙන්වනවා මෙතන.
හරි මම හිතනවා මේක පැයකටත් වඩා අඩු කාලයක් ඇතුළත අපිට ඇක්ටිව් කරගන්න පුළුවන්. ඔයාලා අනිවාර්යයෙන් මේක try කරලා බලන්න. ඔයාලට ඇක්ටිව් AdSense වල ඇක්ටිව් dashboard එකක් ඔයාලට ඉක්මනට approve කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මම ඔන්න proof එකම අරගෙන ආවා කොහොමද පැයක් වගේ ඇතුළතදී අපි AdSense approve කරගන්නේ කියලා. ඒ වගේම මම ඔයාලට ඊළඟ වීඩියෝ එකේදී කියලා දෙන්නම් කොහොමද මේ Gamepix කියන එකට අපිට games අපි add කරගන්නේ. ඒ වගේම කොහොමද ඒකට හරියන අපි games create කරගන්නේ කියලා මම ඔයාලට ඉස්සරහදී වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් ඔයාලා මේක try කරලා බලන්න. ඔයාලට මේක අපහැදිලි දැන තිබුණත් අනිවාර්යෙන් comment එකක් දාන්න මම ඔයාලට ඒ ගැනයි කියලා දෙන්න. මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වුණා නම් ඔයාලා මගේ channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම comment එකක් දාගෙන යන්න අමතක කරන්න එපා ඔයාලගේ AdSense approve වුණොත්. ඉතින් මේ වගේ වටින වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙනකම් මම මේ වීඩියෝ එක අදට මෙතනින් නතර කරනවා.